පළවෙනිටම array data type එක අපි කතා කරන්නේ lists ගැන. එතකොට පළවෙනිටම බලමු කොහොමද Python වල අපි list එකක් හදන්නේ කියලා. හරි. එතකොට හරිම ලේසි. ඉතින් ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා අපි අර boxes ටිකක් දාගෙන visualize කරපු විදිහ මතකයිනේ. අපි ඉතින් list එකට නමක් දාගමු. list කියලා නම දාන්න බෑ. list 1 කියලා දාමු. list කියලා දාන්න බැරි ඒක අපි මේ ෆන්ක්ෂන් එකක් විදිහට පාවිච්චි කරනවා Python වල. ඒක හින්දා ඒක පාවිච්චි කරන්න බෑ list කියන වචනේ. capital ලෙස් දාන්න පාවිච්චි කරලා අවුලක් නැහැ. ඒතර මෙහෙම පාවිච්චි කරනකොට අපි දැන් list කියලා මේ නම දාගත්තා මම දැන් මගේ list එකයි. ඊට පස්සේ මම මේකට අර අපේ elements ටික දාන්නේ square brackets ඇතුලේ. මම square brackets ඇතුලේ මෙන්න මේ විදිහට elements ටික දාගන්නවා. දැන් ඔන්න මම list එක හදලා ඉවරයි. දැන් මේ program එක run කරන්න කලින් ඒක print කරන්නත් දාලා run කරන්න. right right. දැන් බලන්න පේනවා අපේ මේ අපේ list එක මේ විදිහට print කරලා තියෙනවා. right. හරි. ඊළඟට අපි කතා කරන්නේ ඊළඟට තව මේ Python වල list වල තියෙන property එකක් තමයි Python list එකක් ඇතුලේ එක list එකක් ඇතුලේ තියෙන්න ඕනේ ඉලක්කම් විතරයි strings විතරයි කියන්නේ integers විතරයි floats විතරයි කියලා එහෙම නීතියක් නැහැ. ඔයාලට ඕන ජාතික list ඕන ජාතික data types ඕන ප්‍රමාණය එකතු කරලා list එකක් හදන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තොත් මම තව list එකක් define කරන්නම්කෝ. අපි මේක දාන්නේ. list 2 කියලා මම තව list එකක් හදුවා. එතකොට මම මේකේ ඇතුලේ ඉලක්කම් වලට අමතරව වචනක් දානවා. මොකක් හරි abc මොකක් හරි random text එකකුයි ඕනනම් boolean දාන්න පුළුවන්. obviously මොකක්ද integers දාන්න පුළුවන්, floats දාන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක print කරාම ඒක අපිට print වෙයි. බලමු අපි print කරාම නැත්නම් error එකක් එන්නේ නැහැ. පේන එක print වෙනවා. කියන්නේ මේ list 2 කියන එකත් valid. ඒක ප්‍රශ්නයක් නැහැ. ඒකින්ද අපි කියනවා non-homogeneous කියලා. Python වල තියෙන list. කියන්නේ list data type එක. ඊළඟට අපි දැනගන්න ඕන කොහොමද අපි මේ මම මේ අපි එකට කියමු ඒකට අපි කියන නම තමයි indexing operator. මොකක්ද කියලා පැහැදිලි කරන්න indexing operator එක. indexing operator කියන්නේ list එකක්. ඒ කියන්නේ දැන් list එක ඇතුලේ දත්ත තියෙනවනේ. ඉතින් අපි ওই දත්ත ඔය list එක ඇතුලට දාගන්නේ අපිට ඕන වෙලාවට එක එක දත්තයට access කරන්න පුළුවන් වෙන්න ලේසි වෙන්නේ. කියන්නේ මේ තුනට අපිට ඕන වෙලාවට අපිට තුන එළියට ගන්න පුළුවන් වෙන්න බෑ. අපි එහෙම කරන්නේ ඉස්සලා කිව්වා වගේ මේ list එකේ මේ values index කරලා තියෙන මේ 1ට බිංදුව 2 1 2ට 1 ඊට පස්සේ මේ තියෙන දෙවෙනි එක මෙතෙන් තුන්වෙනි එක හතරවෙනි එක අන්න ඒ විදිහට තමයි මේක මේ මොකද්ද මේ index වෙලා තියෙන්නේ. ඒතකොට මට මේ list එකේ මට ඕනි අවයව element එක නැත්නම් value එකකට මට access කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. මම හිතන්නකෝ මට ඕනේ මේකේ තුන්වෙනියට තියෙන එක කියලා. يعني තුන්වෙනිට කියන්නේ මේකේ බිංදුව 1 2 දෙවෙනි මේකනේ. දෙවෙනි index එකනේ. ඒක නම් මට ඕනේ මට පුළුවන් මේක print කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට ඕන නම් ඒක මේ variable එකකට assign කරගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. variable එකට assign කරත් කමක් නැහැ. එතකොට ඉතින් ඒ කියන්නේ ඉතින් ඒක ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට ඒක ඕන විදිහට access කරගන්න පුළුවන්. ඉතින් ඒක මෙන්න මේ විදිහට කරන්න බෑ. ඒතර අපෝ තුන කියන්නේ ඒ කියන එක තමයි print උනේ. කියන්නේ ඒ කියන එක මම list එකේ තියෙන තුන්වෙනි element එක කියලා මම assign කරා. ඒ විදිහට මට පුළුවන් මේ list එකේ තියෙන ඕන තැනකට මට access කරන්න පුළුවන්. local list. ඒ කියන්නේ මෙහෙමයි. මම list එකක් හදාගත්ත ගමන් trail කියලා. ආපහු අපි values ටිකක් දෙමු. 3 4 5 6 7 හරි. මේකට මම මෙහෙම values ටිකක් දුන්නා නම් මට පුළුවන් මෙන්න මෙහෙම කරන්න. L එක minus 1 මම print එකක් දෙන්නන්නේ කෙලින්ම නෑ. අපි variable එක define කරලා අපෝ බලන්න මොකක්ද වෙන්නේ -1 දුන්නාම අග තියෙන එක තමයි print වෙන්නේ. minus කියලා දුන්නාම අග ඉඳලා තමයි print වෙන්නේ. මම මෙතන -2 දුන්නා කියන්නේ. ඊළඟට තියෙන එක 7 print වෙනවා. මෙතන මම -5 දුන්නොත් එතකොට 1 2 3 4 5 4 print වෙනවා. අර මේකේ අග එක අග ඉඳලා අපිට ගන්න පුළුවන් minus වලින්. තේරෙනවද? ඒක indexing operator තව පොඩි perk එකක්. කොහොමද අර Python වල multidimensional අපි ඉස්සෙල්ලා multidimensional arrays කියන්නේ multidimensional list එකක් කොහොමද අපි
ඒ කියන්නේ එතන ඩිෆයින් කරන්නේ ඒකේ කොහොමද මේවට ඇක්සස් කරන්න කියලා අපි බලමු. ඒ කියන්නේ මේ ඒ තියෙන values වලට multidimensional list. එතකොට තව දෙයක් තමයි කියන්න ඕනේ. හිතන්නකෝ මම list මේක list 1 කියලා දාගත්තා කියන්නකෝ. මම L කියලා දාගන්නකෝ. list එක යමු. නෑ එතකොට මේකෙන් ඇතුලේ තව ඇර එකක් මෙතන තව ලිස්ට් එකක් දාගන්න ඕන. මම තව ස්ක්වයර් බ්‍රැකට් එකක් ඕපන් කරගන්නවා. ඒක ඇතුලේ තියෙන ඒවා තිබුණ දේන් ඒකටත් ඒ ලිස්ට් එක තියෙන මේවා මේ අදාළ වෙන්නේ. මට මෙතන ඕන ඉතින් තව ලිස්ට් එකක් දාන්නත් පුළුවන්. ඒත් මෙතන වෙන data types තිබ්බත් කමන්නේ. අපි කිව්වනේ ඉස්සෙල්ලා මේක මොකද homogeneous වෙන්න ඕන. non homogeneous කියලා කියන්නේ ඕන විදිහක එකක් මෙතන තියෙන්න පුළුවන්. මෙතන ඕන ඔයාට තව ලිස්ට් එකක්ම තියෙන්නත් පුළුවන්. ඒ කිසි ප්‍රශ්නයක් නැහැ. නැත්නම් තව string එකක් තියෙන්න පුළුවන්. අපි මේකට නම දාමු string කියලාම නම දාමු. ඊට පස්සේ තව ඉලක්කමක් තියෙන එක අර homogeneous නෑ ඒක non homogeneous. එතකොට මම මේක print කරාම මට හරි දැක්කනේ අර මේ තියෙන්නේ පළවෙනි එලිමන්ට් එක. එතකොට මට අර ඒ විදිහට මේ පළවෙනි එලිමන්ට් එක මේ ඒ විදිහට ඒක print වුණා. ඒ කියන්නේ ඒ list එක හැදුණා කිසි ප්‍රශ්නයක් නෑ ඒක valid. ඊළඟට මේකේ කොහොමද අපි හිතන්නකෝ මෙතන දැන් මේ L එකේ පළවෙනිට එලිමන්ට් එක විදිහට තියෙන්නේ. ඒ කියන්නේ බිඳුවෙනි ඉන්ඩෙක්ස් එකට අදාළ එලිමන්ට් එක තව list එකක්. එතකොට මම මේකේ තියෙන මේ දෙක කියන ඉලක්කවල මම ඇක්සස් කරන්නේ කොහොමද? ඒක කරන්නේ මෙන්න මම පළවෙනිට මේක variable එකට assign කරගන්නම්. L කියන එකේ ඔන්න මට පළවෙනි එකෙන් මට එනවා බිඳුවෙනි ඉන්ඩෙක්ස් එකෙන් මට එනවනේ මේ ලිස්ට් එක. එතකොට ඒකේ මම දෙකනේ හොයන්නේ. දෙක කියන්නේ ඒකේ තියෙන පළවෙනි ඒ කියන්නේ පළවෙනි ඉන්ඩෙක්ස් එකට අදාළ එක. එතකොට ওই විදිහට දැම්මම මට print කරන්න බෑ. මට එනවා ඒක print වෙනවා. කියන්නේ මේ පේනවා මේ දෙක print උනේ මේ දෙක. කියන්නේ අර මේ තියෙන මේකේ බිඳුවෙනි ඉන්ඩෙක්ස් එකේ පළවෙනි එකට අදාළ එලිමන්ට් එක print වෙන්න කියලා තමයි මම දීලා තියෙන්නේ. හරි. right. එතකොට අපි ඒක කරා. ඊළඟට අපිට වැදගත් වෙනවා කොහොමද Python වල අපි ලිස්ට් එකක් හදුවම මේකේ objects කොහොමද Python වලින් storage එකේ store කරන්න කියන එක බලන එක අපිට වැදගත්.